අද ඉරිදා මේක පික් මී යන එකක්, මේක ගෙදරින් පික් කරගන්න එකක්. ඉතින් අපි ළඟ තියෙන රසම අයිටම්ස් දෙකක් තමයි ඔන්න ඒ දෙන්නම ඕඩර් කරලා තියෙන්නේ. මේක ගාලික් රසට අකමැති අයට අපේ නෝමල් ඩෙවිල් කැෂු ෆුල් නට් එක අද ඕඩර් එක දාලා, ඒ කියන්නේ දැන් පැයකට විතර කලින් ඕඩර් එකට සල්ලි දාලා දැන් යවන එකක් තමයි මේ තියෙන්නේ. වත්තලට තමයි මේක යන්නේ. එතකොට මේක මේ කස්ටමර්ගේ තුන්වෙනි ඕඩර් එක. සතියෙන් සතියට වගේ එයා ඕඩර්ස් දාන කස්ටමර් කෙනෙක් දිගින් දිගටම ගන්නේ අපේ. මං කිව්වනේ මේකට ඇඩික්ට් වෙනවා කියලා. මේ අපේ කන කටක් කටක් ගානේ ගාලික් රසට කන්න පුළුවන් අපේ ගාලික් ඩෙවිල් කැෂු ෆුල් නට් එක. ඉතින් මේ කස්ටමර්ගේ තුන්වෙනි ඕඩර් එක එව්රි වීක් එයා ඕඩර් එක දානවා ගාලික් ඩෙවිල් කැෂු ග්‍රෑම් 500 පැක් එකකට. මොකද එයාගේ බබාලා හරිම ආසයිලු අපේ ගාලික් ඩෙවිල් එක කන්න. ඉතින් ඔන්න මේ දෙක තමයි රෙඩි කරන්නේ. රෙඩි කරලා තියෙන්නේ. මේක තව ටිකකින් හයෙන් පස්සේ, හවස හයෙන් පස්සේ ඇවිල්ලා ගෙදරින් පික් කරගන්නවා. මේක දැන් මං පික් මී එකක් දාලා වත්තලට යවන්න ඕනේ. Thank you.